Hello, my dear smart learners. Welcome to Smart Learning Curves YouTube channel. අද අපි ඉගෙන ගන්න පාඩමට යන්න කලින් ඔයා මේ වගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් මේ වගේ වීඩියෝ බලන්න කැමති කෙනෙක් නම් අපේ YouTube channel එක subscribe කරන්නකෝ. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරොත් ඔයාට මේ පාඩම් මග නොහැර බලන්න පුළුවන්. හරි එහෙනම් අපි දැන් අද පාඩම පටන් ගමු. හෙට දවස මට කාර්යබහුල දිනයක් නොවේවි. හෙට දවස මට කාර්යබහුල දිනයක් වෙන එකක් නෑ කියන අදහස. හෙට දවස ගැන මට තියෙන විශ්වාසයක්. හෙට දවස ගැන මම බලාපොරොත්තු වන දෙයක් ගැන මේ කියන්නේ. මම බලාපොරොත්තු වෙනවා හෙට දවස මට කාර්යබහුල දිනයක් වෙන එකක් නෑ කියලා. ඒ විභාගය පහසු නොවේවි. ඒ විභාගය ලේසි වෙන එකක් නෑ කියලා මේ කියන්නේ. අනාගතයේ එහෙම නැත්නම් ඉස්සරහට සිදු නොවේවි කියලා හිතන දෙයක් ගැන මේ කියන්නේ. ඔයාට මේ වාක්‍ය කිහිප ආකාරයකින් කියන්නේ මේ වාක්‍යයේ නියම අදහස ඔයාට තේරුම් ගන්න පහසු වෙන්න. හොඳද? නැත්නම් ඔයා බලයි ඇයි මේ සිංහල වාක්‍ය කිහිප ආකාරයකින් කියන්නේ කියලා. නියම වෙලාවට එයා එතන ඉන්න එකක් නැහැ. ලියන භාෂාවෙන් කියනවා නම් නියම වෙලාවට එයා එතන නොසිටිනු ඇත. එයාලා දිවා ආහාරයට පසුව කාර්යාලයේ නොසිටීවි. අපි සාමාන්‍ය කතා කරන විදිහට කියනවා නම් එයාලා දිවා ආහාරයෙන් පස්සේ කාර්යාලයේ ඉන්න එකක් නැහැ. මේ උපාංග පිටකොටුවේ මිල අධික වෙන එකක් නැහැ. මේ උපාංග පිටකොටුවේ හුඟක් ගණන් වෙන එකක් නැහැ කියන අදහස. හෙට වැසි දිනයක් වෙන එකක් නැහැ. හෙට වැසි දිනයක් නොවේවි. කොහොමද මෙන්න මේ වගේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ? දැන් මම මේ කිව්ව සියලුම වාක්‍ය වලින් කියන්නේ අනාගතයේ එහෙම නැත්නම් ඉදිරි දවසක සිදු නොවේයි කියලා. සිදු නොවේයි කියලා අපි බලාපොරොත්තු වෙන දෙයක්. සිදු නොවේයි කියලා අපි විශ්වාස කරන දෙයක් ගැන. එතකොට අපි මෙහෙම අදහසක් ඉංග්‍රීසියෙන් කියද්දී මුලින්ම සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ අපි මේ කියන වාක්‍යයේ කර්තෘ එහෙම නැත්නම් ප්‍රධානියා. ඊළඟට will not be මේ වාක්‍ය අපි කිව්වේ සිදු වෙන එකක් නෑ කියලානේ. ඒ නිසා will not be යොදා ගන්නවා. මෙතනදී මතක තියාගන්න will be not කියලා වරද්ද ගන්න එපා. බෝඩ් එකේ ලියන්නේ නෑ ඒ වචනය පටලව ගන්න එපා. මේ වචන ටික මාරු කරලා කියන්න එපා. හොඳද? ඊළඟට sentence එකේ ඉතිරි කොටස. The rest of the sentence. අපි බලමු උදාහරණ කිහිපයක්. හෙට දවස මට කාර්යබහුල දිනයක් නොවේවි. මේ sentence එකේ subject එක මොකක්ද? හෙට දවස tomorrow. ඊළඟට will not be. ඇයි අපි මේ will not be යොදාගන්නේ? අනාගතයේ ඒ කියන්නේ හෙට කාර්යබහුල නොවේවි. අනාගතයේ සිදු නොවේවි කියලා අපි බලාපොරොත්තු වන දෙයක් ගැන ප්‍රකාශයක් මේ කරන්නේ. ඒකයි will not be යොදාගන්නේ. ඊළඟට වාක්‍යයේ ඉතිරි කොටස. කාර්යබහුල දිනයක්. A busy day. Tomorrow will not be a busy day. හෙට කාර්යබහුල දිනයක් වෙන එකක් නෑ. කාටද? මට. For me. Tomorrow will not be a busy day for me. Tomorrow will not be a busy day for me. එතකොට මේ වාක්‍යම ඔහුට හෙට දවස කාර්යබහුල දවසක් නොවේවි කියලා කියනවා නම් Tomorrow will not be a busy day for him. ඔහුට for him.
Tomorrow will not be a busy day for him. අපේ ගුරුතුමාට හෙට දවස කාර්යබහුල දවසක් නොවේවි කියලා කියනවා නම් Tomorrow will not be a busy day for our teacher. For our teacher. Tomorrow will not be a busy day for our teacher. ශාකාවේ කලමනාකාර හෙට කාර්යබහුල දවසක් වෙන එකක් නෑ කියලා කියනවා නම් Tomorrow will not be a busy day for the branch manager. Tomorrow will not be a busy day for the branch manager. එතකොට හෙට දවස කාර්යබහුල දවසක් නොවේවි කියලා නොකියා හෙට කාර්යබහුල නොවේවි මේ දවසක් කියන එක නැතුව අපිට කියන්න බැරිද? පුළුවන්. Tomorrow will not be busy. හෙට කාර්යබහුල නොවේවි. හෙට දිනය ඔවුන්ට කාර්යබහුල නොවේවි කියනවා නම් Tomorrow will not be busy for them. Tomorrow will not be busy for them. එතකොට මේ අදහසම ඔවුන් හෙට දවසේ කාර්යබහුල නොවේවි. ඔවුන් හෙට දවසේ කාර්යබහුල වෙන එකක් නෑ කියලා කියනවා නම් මෙතෙන්දී subject එක වෙන්නේ ඔවුන් කියන එක. එතකොට වාක්‍ය ගොඩනගන්නේ They will not be busy tomorrow. They will not be busy tomorrow. මේ විදිහට අපි සිංහල වාක්‍ය විවිධාකාරයෙන් කියනවා වගේ ඉංග්‍රීසි වාක්‍යයත් විවිධ විදිහට කියන්න පුළුවන්. හැබැයි ඉතින් එකම අදහස. ඊළඟ උදාහරණය ඒ විභාගය ලේසි වෙන එකක් නෑ. මොකක්ද මේකේ subject එක? ඒ විභාගය that exam. ඊළඟට අනාගතය ගැන කියන නිසා will not be. That exam will not be easy. Easy කියන්නේ ලේසි කියන එකේ ඉංග්‍රීසි වචනය. That exam will not be easy. ඒ විභාගය අපට ලේසි වෙන එකක් නෑ කියලා කියනවා නම් that exam will not be easy for us. That exam will not be easy for us. That exam will not be easy for us. යමු ඊළඟ උදාහරණයට. නියම වෙලාවට එයා එතන ඉන්න එකක් නෑ. කොහොමද මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? මේ වාක්‍යයේ subject එක එයා he. ඊළඟට will not be. ඊට පස්සේ වාක්‍යයේ ඉතිරි කොටස. එතන there. He will not be there. එයා එතන ඉන්න එකක් නෑ. නියම වෙලාවට at the right time. He will not be there at the right time. He will not be there at the right time. මේ වාක්‍යම නියම වෙලාවට එයා නියම තැන එහෙම නැත්නම් හරි තැන ඉන්න එකක් නෑ කියලා කියන්න ඕන නම් he will not be in the right place. He will not be in the right place at the right time. He will not be in the right place at the right time. මේ යෝජනාවට එයා සතුටු වෙන එකක් නෑ. He will not be happy. එයා සතුටු වෙන එකක් නෑ. මොකටද මේ යෝජනාවට? With this proposal. He will not be happy with this proposal. අපි දැන් මෙච්චර වෙලා කතා කරුව sentences වල subject එක උනේ singular noun එකක්. ඒක වචන නාම පදයක්. අපි බලමු sentence එකේ subject එක plural noun බහුවචන නාම පදයක් වුණොත් මේ ආකාරයේ sentence එකක් ගොඩනගන්නේ කොහොමද කියලා. ඔවුන් සම්මුඛ පරීක්ෂණයට එද්දී ප්‍රමාද වෙන එකක් නෑ. ඔවුන් සම්මුඛ පරීක්ෂණයට ප්‍රමාද නොවේවි
කියන අදහස. කොහොමද මේ සෙන්ටෙන්ස් එක ගොඩනගන්නේ? මේ සෙන්ටෙන්ස් එකේ සබ්ජෙක්ට් එක ඔවුන්, they. they කියන්නේ ප්ලූරල් නවුන් එකක්. එතකොට ඊළඟට will not be සබ්ජෙක්ට් එක සිංගියුලර්ද ප්ලූරල්ද කියලා වෙනසක් නැහැ මේ අනාගත කාල වාක්‍ය ගොඩනගද්දී. එතකොට they will not be late. ඔවුන් ප්‍රමාද වෙන එකක් නැහැ. මොකටද? සම්මුඛ පරීක්ෂණයට. for the interview. එතකොට මෙතන මේ THE ශබ්ද කරන්නේ the කියලා නෙවෙයි the කියලා. the interview. එකට හේතුව මේ interview කියන වචනයේ ආරම්භක ශබ්දය ස්වර ශබ්දයක් නිසා, vowel sound එකක් නිසා තමයි the කියලා නැතුව the කියලා ශබ්ද කරන්නේ. එතකොට they will not be late for the interview. ඊළඟ උදාහරණය, එයාලා දිවා ආහාරයට පස්සේ කාර්යාලයේ නොසිටීවි. කතා කරන භාෂාවෙන් කියනවා නම් එයාලා දිවා ආහාරයෙන් පස්සේ කාර්යාලයේ ඉන්න එකක් නැහැ කියන එක. එතකොට මේක ගොඩනගන්නේ they subject එක will not be කාර්යාලයේ in the office. they will not be in the office. ඔවුන් කාර්යාලයේ ඉන්න එකක් නැහැ. දිවා ආහාරයෙන් පස්සේ කොහොමද කියන්නේ? after lunch. they will not be in the office after lunch. මේ සෙන්ටෙන්ස් එකෙත් මේ office කියන වචනයට කලින් තියෙන THE ශබ්ද කරන්නේ the කියලා නෙවෙයි the කියලා. හේතුව office කියන වචනයේ ආරම්භක ශබ්දය ස්වර ශබ්දයක් නිසා. ඔයා දැන් මතක තියාගන්න ඕන will not be භාවිතා කරලා අපි මේ ගොඩනැගුවේ අනාගත කාල වාක්‍ය. ඒ කිව්වේ අනාගතයේදී සිදුවෙන එකක් නෑ කියලා අපිට තියෙන විශ්වාසයක් එහෙම නැත්නම් බලාපොරොත්තුවක් ගැන කියන්න තමයි අපි මේ වාක්‍ය රටාව භාවිතා කළේ. හරි. අපි බලමු ඊළඟට මේ sentences contractions සහිතව භාවිතා කරන්න පුළුවන්ද කියලා. මොනවද contractions කියන්නේ? contractions කියන්නේ කෙටි යෙදුම් එහෙම නැත්නම් සංක්ෂිප්තයන්. කතා කරද්දී තමයි වැඩිපුරම contractions භාවිතා කරන්නේ. contractions ගැන මූලික දේවල් කියලා දුන්න පාඩම බලන්න ඕන අය description box එකේ පළවෙනි comment එකේ link එක දාලා තියෙනවා, ගිහින් බලන්න. එතකොට අපි බලමු උදාහරණයක් අරන් අපට contractions සහිතව මේ ආකාරයේ වාක්‍ය ගොඩනගන්න පුළුවන්ද කියලා. හෙට වැසි දිනයක් නොවේවි. හෙට වැස්ස දවසක් වෙන එකක් නෑ කියන අදහස. හෙට මැච් එකක් වගේ තියෙනවා නම් අපි කියනවා හෙට වහින එකක් නෑ, හෙට වැස්ස දවසක් වෙන එකක් නෑ කියලා. අපි හෙට ගැන බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ අපේක්ෂා කරනවා හෙට දවස වැසි සහිත දිනයක් වෙන එකක් නෑ කියලා. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? It will a rainy day tomorrow. එතකොට මේ sentence එකේ will not කියන වචන දෙක contract කරලා සංක්ෂිප්ත කරලා එහෙම නැත්නම් කෙටි කරලා අපට පුළුවන් want කියන වචනය එහෙම නැත්නම් contraction එක හදාගන්න. මේ want කියන වචනේ අකුරු මතක තියාගන්න. මොකද අපි මීට කලින් කියලා දුන්න not කියන වචනය එක්ක හැදුව contractions හදාගත්තේ වචන දෙක එක ළඟින්ම ලිව්වා. මේ not කියන වචනයේ o කියන අකුර වෙනුවට උඩුකමාව යොදාගත්තා. උදාහරණයක් විදිහට is not කියන වචන දෙක isn't කියලා
contraction එක හදාගත්තේ අර not කියන වචනයේ O අකුර වෙනුවට උඩු කොමාව යෙදීමෙන්. නමුත් will not කියන වචන දෙක contract කරාම එහෙම වෙන්නේ නැහැ. want කියන වචනයයි හැදුනේ. හොඳද? එතකොට it will not be a rainy day tomorrow කියන sentence එක අපට පුළුවන් it won't be a rainy day tomorrow කියලා contraction සහිතව කියන්න. will not කියලා වචන දෙකක් කියනවට වඩා want කියලා භාවිතා කරන එක කතා කරද්දී පහසුයි. කතා කිරීම පහසු කර ගැනීමට මේ contraction සහිතව කතා කරන්න ඔයා පුරුදු පුහුණු වෙන්න. It won't be a rainy day tomorrow. අපි තව උදාහරණයක් බලමු. අපි හිතමු ඔයාගේ කම්පියුටර් එක කැඩිලා ඔයාට අලුත් උපාංග ටිකක් ඕන වෙනවා ඒක හදාගන්න. ඔයාගේ යාළුවෙක් ඔයාට කියනවා දැන් ඒ උපාංග හරි ගණන්, ඒ කැලි ටික හරි ගණන්, මිල අධිකයි කියලා. එතකොට ඔයා කියනවා මේ උපාංග පිටකොටුවේ එහෙම නැත්නම් කොළඹ මිල අධික වෙන එකක් නැහැ. ගණන් වෙන එකක් නැහැ කියලා. ඔයා විශ්වාස කරනවා පිටකොටුවේ මේ devices ටික මිල අධික වෙන එකක් නැහැ කියලා. එතකොට කොහොමද මේ වාක්‍ය ගොඩනගන්නේ? These devices will not be expensive in Peta. එහෙම නැත්නම් in Colombo. These devices will not be expensive in Peta. එහෙම නැත්නම් Colombo. එතකොට මේ sentence එක contraction සහිතව කියනවා නම් These devices won't be expensive in Peta. These devices won't be expensive in Peta. දැන් ඔයා අපි අද මේ පාඩමේ ඉගෙන ගත්ත sentences සියල්ලම contractions සහිතව නැවත ලියන්න. ඒ වගේම ඉංග්‍රීසි කතා කරද්දී contractions සහිතව කතා කරන්න පුරුදු වෙන්න. එතකොට ලේසි. අද පාඩමේ අපැහැදිලි කරුණු තියෙනම් ඒ කියන්නේ මේ පාඩම තව ටිකක් පැහැදිලි කරනවා නම් හොඳයි කියලා හිතෙනවා නම් කමෙන්ට් එකකින් අපිව දැනුවත් කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් යෝජනා අපට කමෙන්ට් එකක් කරා දැනුම් දෙන්න. ඔයාගේ අදහස් ඒ වගේම යෝජනා අපට හුඟක් වටිනවා. ඒ වගේම ඔයාට යම්කිසි චෝදනාවක් තියෙනවා නම් ඒ සඳහාත් කමෙන්ට්ස් විවෘතව තියෙනවා. මේ පාඩම හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම වැදගත්ම දේ මේ වගේ වීඩියෝ මග නොහැර බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අද පාඩම මෙතනින් අවසන් කරනවා. ඔබට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.